YouTube ප්‍රකාශයේ තාක්ෂණික බලවලට එමෙතන Hashan Geek YouTube channel එකේ තියෙන අපේ geek කියලා කොටකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ කොහොමද එක තප්පරයකින් Photoshop use කරලා ආගේ ඕනම background photo එක background එක remove කරගන්න කියලා. ඉතින් අද මම මෙතනදී use කරන software එක තමයි Adobe Photoshop 2024 කියන නැත්නම් 2024 කියන software එක. අපේ මම මේ කියන ක්‍රමෙන් වාට 2024ට කලින් වෙච්ච 2015 වගේ software වල ඉඳන් උඩට තියෙන ඕන software එක මේ විදිහට background remove කරන වැඩේ කරන්න පුළුවන්. ඒක ගම මීට කලින් කතා කරලා තියෙනවා Photoshop නැති කවුරු හරි ඉන්නවා නම් එයාට කොහොමද මේ background remove කරන එක Windows inbuilt tool එකක් use කරලාම කරගන්නේ කියලා. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා Photoshop open කරගෙන මේ වැඩේ කරන්න හැටි. හරි ඉස්සෙල්ලාම මම මේකට මගේ Photoshop open කරගෙන 2024 එක මගේ 23 එකක් තියෙනවා. මම ගොඩක් use කරන 24 එක වෙනකොට මොකද මේකේ AI features එක මාරම වැඩක් කරන්න පුළුවන් මේ Photoshop එකේ. හරි මෙන්න මේ විදිහට ආගේ කලින් කරලා තියෙන නම් මොනවද projects වගේ ඒ projects ටික යටින් පෙන්නනවා. ඒ වගේම ආට උඩ තියෙනවා මෙන්න විදිහට new files කියලා සමහරට වගේම interface එක වෙනස් වෙන්න පුළුවන්. ඒත් බලන්න පානිවාරයෙන් මේ උඩ new files කියන එක තියෙනවා. ඔයාලා මේක touch කරාට පස්සේ ආට file resolution එක select කරන්න නම් මෙතනින් ඒක කැමති විදිහට කරගන්න. ඉතින් ඔයාගේ මේක 8 bit නැතුව 32 bit වගේ තිබ්බොත් automatic කරන්න බෑ. අනිවාර්යෙන් ඔයා මෙතන 8 bit තියාගන්න ඕනේ. තියාගෙන මෙතන background එක white හෝ transparent කියලා දෙන්න. white කියන එක උත්තරන ප්‍රශ්නයක් නැහැ. මම transparent දීලා වැඩේ කරනවා. මම මෙතන වහලා තියෙන create button එක press කරනවා. right. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාට background එක remove කරන්න අවශ්‍ය වෙන photo එක මෙතනට import කරගන්න. මේ photo එක import කරගන්නවා. ඉතින් ඔයාට බලන්න මෙන්න මේ photo එකේදී තියෙන එකාකාරයේ background එකක් නෙමෙයි. background එක වෙනස්. හරි. මම මෙතනදී ක්‍රම දෙකක් පාවිච්චි කරනවා. Adobe Photoshop 2024 පාවිච්චි කරන කෙනෙක්ට කරන්න පුළුවන් ක්‍රමය සහ ඕනම version එකකට කරන්න පුළුවන් ක්‍රමය කියලා ක්‍රම දෙකක් කරනවා. මම මේක done කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ tool bar එක වලට බලන්න පුළුවන්. මේක තියෙන්නේ 2024 version එක විතරයි. මෙතන තියෙනවා select object කියලා feature එක. මම මේක touch කරනවා. හරි ඊට පස්සේ මෙන්න ඉතින් ලස්සනට මගේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න ලස්සනට මේ විදිහට මේක ලස්සනටම මේ ඔබ්ජෙක්ට් එක හරිය විදිහට සිලෙක්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනි ඩිලිවරින් ටූල් එක. ඔයාලා මේක ටච් කරන්න. ටච් කරාට පස්සේ මුළු ෆොටෝ එකම ඔබ්ජෙක්ට් එක වෙනම ලේයර් එකක් විදිහට හදනවා. ඒක ලේයර් පැනල් එකේ පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ simply delete දෙන්න. ඔන්න ෆොටෝ එක උඩ එකපාරට ටච් කරලා මේ එන message එක okay කරලා delete දෙන්න. just simple මෙන්න මේ විදිහට ෆොටෝ එක background remove වෙනවා. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. මේ විදිහට ෆොටෝ එක import කරලා පස්සේ ඔයාලට මෙන්න මෙතන යන තියෙන remove background ඔයාලට one click එකෙන් මේකනොත් remove කරන්න පුළුවන්. ඇසලක වගේම මේ feature එක අයිති වෙන්නේ 2024 version එකට විතරයි. උනට බලන්න මෙන්න මේකෙදි ලස්සන මේ AI එකේම ලස්සන වෙන්න මෙහෙම ගිහිල්ලා දිනා. හරි ඊට පස්සේ 2024 කලින් versions වලදී මේක remove කරනවා නම් උනාට කරන්න තියෙන ක්‍රමය තමයි දැන් මේ කියන්නේ. ආඩයකට යනවා ඔය ඉන්නවනේ මෙන්න බොහෝ දුරට ඉන්නේ මෙන්න මේ tool එකේ. tool bar එකේ පහළටම යද්දී වලට තියෙනවා eraser tool එක. use කරන eraser tool නෙමෙයි මෙතන තියෙනවා magic eraser tool කියලා. මේක click කරන්න. මේක click කරපුවම higher message එක වෙනවා. මේක okay කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ තියෙන හැම color එකක්ම select කර මේක remove කරගෙන යන්න. ඇත්තටම ගොත් මේක එන වදයක් වගේම
එන ගොන් වැඩක්. ඉතින් අර මෙයාගේ ගොඩක් කලර්ස් තියෙන ෆොටෝ එකක් රිමූව් කරනවා නම් ඔයාට ගොඩක් හොඳයි. මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා Windows Photo app එකෙන් මේක රිමූව් කරන්න හැටි. ඒ විදිහට රිමූව් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට සාමාන්‍ය simply removing යන්න කරන්න තියෙන්නේ. ඔයාට මේ විදිහට කරගන්න හැකියාව තියෙනවා. ඉතින් හැමදේම Photoshop app එකෙන්ම කරන්න ඕනේ කියලා දෙයක් නැහැ. ඒ වගේම Photoshop app එකකින්ම දෙයක් කරා කියලා අනිත් app එකෙන් ලේසියෙන්ම කරන් තියෙන දේ Photoshop app එකෙන් එන අමාරුවෙන් කරා කියලා ඔයා මාරු ප්‍රොෆෙෂනල් වැඩ කරන කෙනෙක් වෙන්නේ නැහැ. හරි මම මේ විදිහට මේක රිමූව් කරගන්නවා. ඉතින් මේ ලොකු සර්ෆේස් වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ රයිට් ක්ලික් කරලා ඉරේස් එක අරන් මෙන්න මේ අතේ කරලා බය නැතුව ඉරේස් කරන් යන්න. එතෙන්ද මගේ ඉතින් කොන්න මේ ෆොටෝ එකේ තියෙන hair එක චුට්ටක් මගේ ඉතින් එහෙම වුණා. ඒක වැඩි හිතන්න එපා. ඒක ඔයා කරද්දි හරියටම කරන්න ඕනේ. මේක මම අර ලොකු බ්‍රෂ් එකේ සයිස් එක ලොකු කරන් හිටපු හින්දා ඒක උනේ ගොඩක්. ඒක මම ආය හදන්න යන්නේ නැහැ. අර මගේ පොඩි තැන් වලට මැජික් ඉරේස් එක යූස් කරන්න පුළුවන්. මේ පහළ තනකොළ වලට එහෙම මැජික් ඉරේස් එක ඔන්න ඇප්ලයි වෙන්නේ නැහැ. මම ඇප්ලයි වෙයි කියලා හිතුවට මෙන්න මගේ පොඩි තැනක් තිබ්බොත් ඔයාලා පුළුවන් මැජික් ඉරේස් එක යූස් කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලා මේ ෆොටෝ එක රිමූව් කරගන්න පුළුවන්. මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක අතරම මම මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක හරියට රිමූව් කරේ නැහැ. උඩිමුඩිම එක තමයි මේ රිමූව් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ රිමූවින් එක කරන්න තියෙන්නේ. හරි ඉතින් දැන් ඔයා හදාගත්තා වගේ වටිනා මේ බෑග්ග්‍රවුන්ඩ් රිමූවින් ෆොටෝ එක. එහෙම නැත්නම් මේ රිමූව් කරගත්ත ෆොටෝ එක ඔයා එක්ස්පෝර්ට් කරගන්නත් ඔයාගේ මැෂින් එකෙන් එළියට. ඒ කියන්නේ Photoshop එකෙන් එළියට. ඔයා කරන්නේ උඩ ෆයිල්ස් වලට මම කියන්නේ එක්ස්පෝර්ට් වලට ඔයාලා බදන එක්ස්පෝර්ට් as කියන එකට මම ඔයාලට කියන්නේ quick export as png. ඉතින් ඔයා මේක බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරලා transparent background එකක් එළියට ගන්න නම් ඔයාට අනිවාර්යෙන් png ෆයිල් එකක් විතර ගන්න jpg files වල background removing support කරන්නේ නැහැ. එතකොට අර සුදු පාට background එකක් එක්ක ෆොටෝ එක එළියට එයි. png ෆයිල් එකක් විතර මේක එළියට ගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේක save කරන්න ඕන තැනට යන්න. ගිහිල්ලා ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම මේක දැන් desktop එකට save කරනවා. title 1 කියලා save click කරනවා. හරි ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද Adobe Photoshop use කරලා ඕනම ෆොටෝ එක එක විදිහේ වෙනස් විදිහේ background උනක් තියෙන ෆොටෝ එක background එක කොහොමද remove කරන්නේ කියලා. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනොත් වීඩියෝ එක like කරන්න, channel අලුත් වෙන subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ බලන්න, ඔයාගේ WhatsApp එකේ, ඔයාගේ Facebook එකේ share කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම Hashan Geek Facebook page එකත් follow කරන්න. එහෙනම් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්. Thank you for watching this video.